ආයිබෝවන් මගේ පුංචි යාළුවනේ. ඔයාලට කියන්න පුළුවන්ද මේ පද කියලා කියන්නේ මොනවද කියලා? සමහර විට එකපාරටම ඔයාට දෙන්න උත්තරයකුත් නෑ නේද? හරි, ඒකට කමන්නේ. දැන් බලන්නකෝ, පදවලට කියන සමාන පදයක් තමයි වචන කියලා කියන්නේ. ඕ මේක හරිම ලේසි. පද කියලා කියන්නේ එතකොට වචනවලට. දුවේ පුතේ, අපි කතා කරන අපේ මව් භාෂාව වන සිංහල භාෂාව හැදිලා තියෙන්නේ මේ පද නැත්තම් වචන ගොඩකින්. අපේ භාෂාවේ තියෙන මේ සියලුම වචන අපිට මුලින්ම ගොඩවල් දෙකකට බෙදන්න පුළුවන්. මේ බලන්නකෝ, එතකොට මේ පද කියලා කියන්නේ වචන වලටම නේද? ඔව්. එතකොට නාමපද කියලා කියන්නේ අප අවට තියෙන සියලුම දේවල් හැඳින්වීමට යොදන පද. දැන් මෙහෙම හිතන්නකෝ. දැන් ඔයා පොඩ්ඩක් හැරිලා බලන්නකෝ ඔයාගේ වටේට. ඔයා අවට මොනවද තියෙන්නේ කියලා. සමහර විට ඔයාගේ ගෙදර පුටුව, මේසය, ටීවී එක, ෆ්‍රිජ් එක නේද? මේක බලන ෆෝන් එක, පැන්සල, ඒ වගේම නංගි මල්ලි, අම්මා තාත්තා, පූසා, පින්තූර නේද? එළියට ගියාට පස්සේ මිදුල, මල්ගස් නේද? ඒ වගේම කුරුල්ලෝ, බල්ලා, අවුව, සුළඟ, ලිඳ, ටොයිලට් එක, ගේට්ටුව, වැට, කුඹුර, නගරය, ඉස්කෝලේ, ක්‍රීඩා පිටිය. මෙන්න මේවා තමයි එතකොට මේ අපි අවට තියෙන දේවල් නේද? එතකොට එහෙනම් යාළුවනේ මතක තියාගන්න, නාමපද කියලා කියන්නේ අප අවට තියෙන දේවල් හැඳින්වීමට යොදන පදවලටයි. එතකොට ඊළඟ කොටස තමයි ක්‍රියාපද. ක්‍රියාපද කියලා කියන්නේ එහෙනම් නේද? අපි කරන දේවල් හැඳින්වීමට යොදන පදවලට. දැන් බලන්නකෝ, අපි දුවනවා නේද? ඔයාලා සෙල්ලම් කරනවා. ඒ වගේම අම්මා බත් උයනවා නේද? තාත්තා වැඩට යනවා නේද? නංගි සිනාසෙනවා. ඒ වගේම අපි කතන්දරයකට සවන් දෙනවා, ක්‍රීඩා කරනවා. මේ විදිහට අපි කරන දේවල් ගොඩාක් තියෙනවා නේද? එහෙමනම් මතක තියාගන්න, කරන දේවල් හැඳින්වීමට යොදන පදවලට අපි කියනවා ක්‍රියාපද කියලා. එහෙමනම් අපේ භාෂාව හැදිලා තියෙන්නේ මෙන්න මේ නාමපද සහ ක්‍රියාපද වලින්. දැන් ඔයාට පැහැදිලිනේ නේද? හොඳයි, එහෙනම් දැන් අපි බලමු නාමපද කියලා කියන්නේ මොනවද කියලා. එතකොට මෙන්න මේ නාමපද යාළුවනේ ප්‍රධාන කොටස් 4කට බෙදන්න පුළුවන් අපිට. පළවෙනි කොටස තමයි මේ ද්‍රව්‍ය නාම කියලා කියන්නේ. ද්‍රව්‍ය නාම. ඒ කියන්නේ අප අවට තියෙන භාණ්ඩ, එහෙම නැත්නම් බඩු හැඳින්වීමට යොදන පද. දැන් අර මම ඔයාලට ඉස්සල්ලා කිව්වනේ නේද? අපි අවට අපි ගොඩාක් බඩු පාවිච්චි කරනවානේ. පරිසරේ පාඩමේදීත් අපි ඉගෙන ගත්තානේ අපි පරිහරණය කරන දේ කියලා නේද? එතකොට පැන්සල, ඇඳ, කෝපය, පොත්, පොල් තෙල්, වතුර, මේසය, කොස්ස, පිහිය, කොට්ටය, ඔරලෝසුව, පුටුව, දුරකථනය, රූපවාහිනිය, මේ විදිහට අපි ගොඩාක් ಜಾති පාවිච්චි කරන බඩු තියෙනවා. මෙන්න මේ භාණ්ඩ හැඳින්වීමට යොදන පදවලට එහෙනම් අපි කියනවා ද්‍රව්‍ය නාම කියලා. දැන් ඔයාලට පැහැදිලි නේද? හොඳයි, ඊළඟ එක තමයි එහෙනම් යාළුවනේ පුද්ගල නාම කියලා කියන්නේ නේද? අප අවට ඉන්න අය කියන්නේ මිනිස්සු හැඳින්වීමට යොදන පද තියෙනවා. දැන් අපි පාවිච්චි කරන බඩු වගේම අපි අවට ජීවත් වෙන අය ගොඩක් ඉන්නවා නේද? මෙන්න මේ අය හැඳින්වීමට යොදන පදවලට අපි කියනවා පුද්ගල නාම කියලා. අම්මා, ආච්චි, ගුරුතුමිය, නංගි, යාළුවා, බාප්පා, හාමුදුරුවෝ, ජනාධිපති, සිඟන්නා, ගොවියා, වෛද්‍යවරයා. මෙන්න මේ විදිහට එහෙමනම් පුද්ගල නාම කියලා කියන්නේ මොනවද කියලා දැන් ඔයාලට පැහැදිලි ඇති. ඊළඟට තියෙන කොටස තමයි සත්ව නාම කියලා කියන්නේ. අප අවට ඉන්න සතුන් හැඳින්වීමට යොදන පදවලට. හරි ලේසි නේද? අපි අවට ඉන්න සත්තු, පූසා, මදුරුවා, ගවයා, බල්ලා, කුරුල්ලෝ, ලේනා, හූනා, සිංහයා, මීයා, අලියා. මෙන්න මේ විදිහට අපි අවට ඉන්න සත්තු හැඳින්වීමට යොදන පදවලට එහෙනම් අපි කියනවා සත්ව නාම පද කියලා. දැන් අපි ඊළඟ එක බලමුකෝ නේද? ස්ථාන නාම. දැන් අපි අවට අර භාණ්ඩ වගේම, පුද්ගලයෝ වගේම, සත්තු වගේම තව එක එක තැන් තියෙනවනේ නේද? දැන් බලන්නකෝ, ලිඳ, ගේට්ටුව, රෝහල, පන්සල, පාසල, මේ වගේ ස්ථාන. එහෙම නැත්තම් තැන් නේද? ඔයාලට තේරෙනව නේද? එහෙමනම්
අප අවට තියෙන ස්ථාන හැඳින්වීමටත් මෙන්න මේ නාමපද එහෙනම් අපි යොදනවා. හොඳයි එහෙනම් දැන් ඔන්න ඔයාලට පැහැදිලි ඇති අප අවට තියෙන දේවල් ප්‍රධාන කොටස් 4ක් යටතේ අපි දැන් දැනගත්තා. එහෙමනම් ඔයාට දැනගන්න මේ වගේ පදයක් දැක්ක ගමන් මේ කුමන ගොඩට අයත් පදයක්ද කියලා ඔයාට තේරෙන්න ඕනේ. හොඳයි එහෙනම් බලන්නකෝ මෙන්න මේ කොටුව ඇතුලේ තියෙන මෙන්න මේ වචන ටික දිහා නේද? මෙන්න මේ තියෙන පද වර්ග ටික, මෙන්න මේ තියෙන නාම පද ටික ඔයාලට එහෙනම් පුළුවන්ද මෙන්න මේ පල්ලෙහායින් දීලා තියෙන ගොඩවල් 4ට වෙන් කරන්න? ඔව්, ද්‍රව්‍ය නාම, පුද්ගල නාම, ස්ථාන නාම, සත්ව නාම. හොඳයි මෙන්න මේ ගොඩවල් 4ට එහෙනම් මෙන්න මේ කියන මේ නාම පද ටික වෙන් කරන්න ඕනේ. හොඳයි, තවත් ඔයාට ගෙදර වැඩක් කරන්න පුළුවන්. ඔයා මෙහෙම කරන්න. ඉස්සර වෙලාම මෙන්න මේකේ තියෙන විදිහට මෙන්න මේ වගුව ඕගොල්ලෝ පොතේ ඇඳ ගන්න. ඇඳගෙන ඉවර වෙලා උඩින්ම මම දීලා තියෙන මෙන්න මේ නාම පදය කියන කොටස යටතේ තියෙන මෙන්න මේ පද 4 අයත් වන ගොඩ මොකක්ද කියලා ඕගොල්ලෝ බලලා ඒකට යටින් හරි ලකුණ දාන්න ඕනේ. දැන් උදාහරණයක් විදිහට බලන්නකො මුලින්ම දීලා තියෙන්නේ රෝහල. රෝහල කියන එක අයත් වෙන්නේ මොන ගොඩටද? ඕගොල්ලොන්ට තේරෙනවා ඇති නේද? ස්ථාන නාම වලට තමයි රෝහල අයත් වෙන්නේ. ස්ථානයක්නේ, තැනක්නේ නේද? ඔව්, එහෙමනම් ස්ථාන නාම කියන එක යටින් හරියක් දාන්න ඕනේ. ඊළඟට බලන්නකො පැන්සල. ඔව්, පැන්සල අයත් වෙන්නේ ද්‍රව්‍යයක් නේද? දෙයක් ඒක. එහෙමනම් ඒක ද්‍රව්‍ය නාම ගොඩ යටතේ පැන්සල එක ඉස්සරහින් හරි ලකුණ දාන්න ඕනේ. ඊළඟට විදුහල්පති. ඔව්, ඔයාලට ඕනනම් තේරෙනවා දැන් පුද්ගල නාම යටතේ. ඒ වගේම නිමල් නේද? ඔව්, ඒකත් පුද්ගල නාම යටතේ තමයි යෙදෙන්නේ. එහෙමනම් මෙන්න මේ විදිහට මෙන්න මේ වගුව ගහගෙන ඔයාගේ ගෙදර ඉන්න අම්මට හරි එහෙම නැත්නම් අයියා කෙනෙක් ඉන්නවනම් අක්කට හරි තාත්තට හරි කියලා කියන්න කැමති වචනයක් කියන්න කියලා. ඒ වචනේ කිව්වට පස්සේ හැබැයි නාමපදයක් කියන්න. නාමපදයක් කියන්න කියලා ඒ නාමපදයේ අයත් වෙන්නේ මෙන්න මේ ගොඩවල් 4න් කුමන ගොඩටද කියලා ඔයාට තීරණය කරගන්න පුළුවන් නම් ඇත්තටම ඔයා නාමපද කියන්නේ මොනවද කියලා ඉගෙනගෙන ඇති. හොඳයි යාළුවනි, එහෙමනම් දැන් ඔයාලට නාමපද කියලා කියන්නේ මොනවද කියලා තේරෙන්න ඇති. විභාගෙට එහෙනම් අනිවාර්යෙන්ම මේ වගේ ප්‍රශ්නයක් එන්න පුළුවන්. හොඳයි, මේ බලන්නකෝ. මෙන්න මෙතන තියෙනවා මේ නාමපද තවත් කොටස් වලට බෙදිලා යන විදිහ ගැන. දැන් ඔයාලා දන්නවා නාමපද ඒක වචන, බහු වචන කියලා කොටස් දෙකකට බෙදෙනවා නේද? දැන් උදාහරණයක් විදිහට ළමයා, ළමයි නේද? ගස, ගස්, මල, මල්. මේ විදිහට ඒක වචන, බහු වචන කියලා කොටස් දෙකකට බෙදෙනවා. ඒ වගේම තමයි මතක තියාගන්න නාමපද ස්ත්‍රී ලිංග සහ පුරුෂ ලිංග කියලාත් කොටස් දෙකකට බෙදෙනවා. දැන් බලන්නකෝ, ගැහැණු ළමයා, පිරිමි ළමයා නේද? අම්මා, තාත්තා, අයියා, අක්කා නේද? මේ විදිහට මොනරා, සෙබඩ, සිංහයා, සිංහදේනු. එතකොට මේවා මේ අයත් හැඳින්වීමට යොදන පද ස්ත්‍රී ලිංග සහ පුරුෂ ලිංග කියලා කොටස් දෙකකටත් බෙදෙනවා. ඒ වගේම තමයි පණ ඇති සහ පණ නැති නාමපද නේද? දැන් බලන්නකෝ ප්‍රාණවාචී නාමපද පණ තියෙනවා නේද? ළමයා, සමනලයා, බල්ලා, ඒවා පණ තියෙන දේවල් නේද? අප්‍රාණවාචී ගෙදර, පැන්සල, ඒ වගේම මිදුල, ඉස්කෝලේ, මේවා පණ නැති දේවල් නේද? එහෙමනම් මතක තියාගන්න පණ ඇති සහ පණ නැති කියලාත් මේ නාමපද තවත් ගොඩවල් දෙකකට බෙදෙනවා. හොඳයි, එහෙමනම් අපි තවත් මේ වගේ වීඩියෝ එකකින් ඒව ගැන කතා කරමු. හොඳයි, එහෙනම් අවසාන වශයෙන් ඔයාලා මෙන්න මේ ගෙදර වැඩේත් කරන්නකෝ. මෙන්න මෙතන දීලා තියෙන මෙන්න මේ ඒක වචන නාමපද, බහු වචන නාමපද, ස්ත්‍රී ලිංග, පුරුෂ ලිංග, ප්‍රාණවාචී, අප්‍රාණවාචී, මෙන්න මේ නාමපද 5 බැගින් ඕගොල්ලෝ ලියන්නකෝ ඔයාලගේ සිංහල ලියන පොතේ. හොඳයි, එහෙනම් යාළුවනි, තවත් මේ වගේ වීඩියෝ එකකින් අපි හමු වෙනතුරු මගේ පුංචි යාළුවෝ ඔක්කොටම සුබ දවසක් වේවා. මේ දවස්වල පරිස්සමින් ඉන්න.